ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. තෙරුවන් සතු අනන්ත ගුණ බලයෙන් අදත් උදෑසන පින්වත් සියලු දෙනාටම කායික මානසික සුවය තව තවත් වැඩි වේවා. හිතේ තිබෙන බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා. සියලු දියුණුව උදා වේවා. ශරීරගතව තිබෙන අසනීප වසවිස දුරු වෙලා නිරෝගිමත් ජීවිතයක් ඔබට ලැබේවා. පින්වතුනි, අපි හැමෝම කැමති දෙයක් තමයි සතුටින් ජීවත් වීම. අද දවස සතුටින් ගත කරන්න හැමෝම කැමති. හෙට දවස සතුටින් ගත කරන්න හැමෝම කැමති. ජීවත් වෙන්න ඉතිරි වෙලා තිබෙන මේ ජීවිත කාලය සතුටින් ගත කරන්න හැමෝම කැමති. මේ සතුටින් අද දවස ගෙවා දමන්න, සතුටින් අනාගත ජීවිතය ගත කරන්න අපි විවිධ දේවල් කරනවා. දුක් මහන්සි වෙලා මුදල් හම්බ කරනවා, ගෙවල් හදනවා, වාහන ගන්නවා, එක එක ගමන් බිමන් යනවා, වන්දනා ගමන් යනවා, පිට රටවල් වල යනවා, යාළු මිත්‍රයෝ ඇසුරු කරනවා, ලස්සන මල් පෝච්චි ගේනවා, හොඳ හොඳ ගෘහ විදුලි උපකරණ ගේනවා, හොඳ හොඳ ඇඳුම් තෝරනවා. මේ විවිධ දේවල් කරනවා මේ සතුටින් ජීවත් වෙන්න. හැබැයි මේ ඔක්කොම කරත් ආපස්සට හැරලා බැලුවාම මොකද්ද ප්‍රශ්නයක්? ඒත් දුකක්, තනිකමක්, හුදකලා බවක්, මොනවා තිබුණත් ජීවිතයේ අතෘප්තිමත් බවක්, අසහනකාරී බවක් තිබෙන බව සමහර අය සමග කතා කරාම අපිට තේරෙන දෙයක්. පින්නතුනේ, එක් විදේශ රටක ආරණ්‍යයක් තිබුණා. මේ ආරණ්‍යයේ නායක ස්වාමින් වහන්සේ විශාල වැඩ කොටසක් කරන ස්වාමින් වහන්සේ නමක්. තරුණ භික්ෂුන් වහන්සේලාට බණ භාවනා පුරුදු කරනවා. විශාල සේවක පිරිසක් ඉන්නවා. ඒ සේවක පිරිසට ආහාර පාන ගැන හොයන්න ඕන. ඊළඟට ගස් කොළන් කැඩිලා ඒවා අයින් කරවන්න ඕන. ඊළඟට ඒ ස්වාමින් වහන්සේලාට අවශ්‍ය නිවාසික පහසුකම් අලුතෙන් තව ගොඩනැගිලි හදන්න තියෙනවා. ඒවා හදනවා. තියෙන පරණ ගොඩනැගිලි ප්‍රතිසංස්කරණය කරන්නට ඕන. ඊළඟට සියලු භාවනා කරන ස්වාමින් වහන්සේලාගේ ගිහි අයගේ හෙට දවල් ආහාරය ගැන සැලසුම් කරන්න ඕන, හෙට උදේ ආහාර ගැන සැලසුම් කරන්න ඕන. ඒ වගේ විශාල වැඩ කොටසක් කරන වගේම රාශියක් දරාගෙන ඉන්න නායක ස්වාමින් වහන්සේ නම. ඉතින් පින්නතුනේ, මේ ආරණ්‍ය බොහොම ලස්සනයි, හරිම සුන්දරයි. මේ ආරණ්‍ය බලන්න එන මිනිස්සු ආරණ්‍ය සුන්දරත්වය බලලා ඇවිල්ලා නායක ස්වාමින් වහන්සේට කියනවා. කාලයක් යනකොට නායක ස්වාමින් වහන්සේට මේ මිනිස්සු එනවා දකින්නකොටම කේන්ති යනවා. ඔන්න එනවා අදත් මෙතන නිකන් මේකේ ලස්සන කියලා යන්න මට. මමනේ දන්නේ මට කොච්චර වගකීම් පැවරලා තියෙනවද. ඒවා මම තනියෙන් කරන්නේ. මම අරව කරන්න ඕන, මේව කරන්න ඕන. මේ මිනිස්සු ඇවිල්ලා නිකන් ඇවිල්ලා මේකේ ලස්සන සුන්දරත්වය කියලා යනවා කියලා එනකොටම දැන් තරහ යනවා. එනකොටම දන්න ඔය එන්නේ මේව කියන්න තමයි. හැබැයි කාලයක් ගියාම මේ නායක ස්වාමීන් වහන්සේ කල්පනා කරනවා, මේ ආරණ්‍යයේ තියෙන මෙච්චර ලස්සන මේ සුන්දරත්වය මේ නරඹන්නේ නැන ආගන්තුකයට පේනවා. ඇයි මට පේන්නේ නැත්තේ? මම නින්දට යන්නේ අද දවස හරි මහන්සි, ගොඩක් වැඩ කරා, තව වැඩ තියෙනවා කරන්න, වැඩ ඉවරයක් නැහැ, ගොඩ ගිහිල්ලා හෙටත් තව වැඩ, දවස ආරම්භ කරන්නේ ගොඩක් වැඩ එක්ක, සේවක ප්‍රශ්න, සේවකයන්ගේ පඩි, සේවකයන්ගේ කෑම, කෙලවරක් නැහැ, පවරපු වැඩ බාගෙට කරලා තියෙන සමහරු වැඩ අත තියලවත් නැහැ. එහෙම මම දවස වැඩ පටන් ගන්න පස්සේ මේ ආරණ්‍ය ස්වාමින් වහන්සේ පින්නතුනේ කල්පනා කළා, සතියේට එක දවසක් උදේ වරුව මමත් ආරණ්‍යට ආගන්තුකෙක් වෙනවා. උන්වහන්සේ ආගන්තුකෙක් වුණා. උන්වහන්සේ ගේට්ටුව ගාවට ගියා. ආරණ්‍යට ආගන්තුකෙන් එනකොට ගේට්ටුව දිහා බලන්නේ කොහොමද? ඒ විදිහට ගේට්ටුව දිහා බැලුවා. ගේට්ටුවෙන් ඇතුළට ආගන්තුකෙක් එන්නේ කොහොමද? ඒ විදිහට ආවා. ගස්කොළන් දිහා, ඊළඟට බිම තනකොළ දිහා, කුරුල්ල දිහා, කුරුල්ලන්ගේ ශබ්ද දිහා, මල් ගස් දිහා, මල් වල හැඩ දිහා ආගන්තුකෙක් කොහොමද බලන්නේ? අන්න ඒ විදිහට බැලුවා. ආගන්තුකෙක් කොහොමද ආරන්නේ වාඩි වෙන්න තියෙන තැන් වල වාඩි වෙන්නේ? අන්න ඒ විදිහට වාඩි වුණා. එතින්ද උන්වහන්සේට ලොකු මානසික සුවයක් දැනුණා. හැමදාම උන්වහන්සේ පින්නතුනේ සතියට දවසක් උදේ වරුව ආගන්තුකෙක් විසිර හැසුරුණා. අපිටත් පුළුවන් නම් අපේ ගෙදර, අපේ කාර්යාලේ, අපේ ගමේ, අපි ඉන්න තැන, දහහක් වැඩ රාජකාරී එක්ක ජීවත් වෙන අපිට අපේ ගෙදර එක දවසක් පුළුවන් නම් පිටින් ඉඳලා ආපු කෙනෙක් විදියට ගේ දිහා බලන්න.
පිටින්දලාපු කෙනෙක් විදියටගේ පුටු ටික දිහා බලන්න. පිටින්දලාපු කෙනෙක් විදියට අගන්තුක කෙනෙක් විදියට දරුව දිහා බලන්න. බිරිඳ දිහා බලන්න. ස්වාමිය දිහා බලන්න. තමන්ගේ වත්තේ පිටියේ තියෙන ගස්කොළන් දිහා බලන්න. ඒවයි හැඩ බලන්න. අපිට ලොකු මානසික සුවයක් ලැබෙනවා. ජීවිතයේ සතුට වෙන්න කියලා රටේ තුරේ තියෙන හැමදේම ගෙදරට ගෙන ආවත් මොනතරම් මිල මුදල්ලි පෙව්වත් මොනතරම් තනතුරු කුසලාන ලැබුණත් අන්තිමට ඒව දිහා ආගන්තුක අය බලලා සතුටු වෙනව මිසක ඒවයි නියම හිමිකාරයෝ ඒව දිහා බලලා සතුටු වෙන්නේ නැහැ. ඒව නඩත්තු කරලා කරා දුක් වෙනවා. අනේ මොන කරදරයක්ද මහ විශාල ගෙවල් හදාගත්ත මේ ගස්කොළන් වපන්න කරන්න ඕන ඉවරයක් නැහැ කියලා දුක් වෙනවා. හැබැයි ආගන්තුක ආපු කෙනෙක් ඒව දිහා බලලා සතුටු වෙනවා. ඒ නිසා අපිත් පින්නතුනේ ආගන්තුක. ඒ කියන්නේ සමහර අය ගෙවල් වල ඉන්නවා මේ ගෙදර ඇත්ත එක තරහෙන් ආගන්තුක වගේ. එහෙම නෙමෙයි. ප්‍රසන්න මනසෙන් ආගන්තුක කෙනෙක් වෙන්න සතියට දවසක් එක වරුවක් ආගන්තුක කෙනෙක් දිහා ආගන්තුක කෙනෙක් ඇවිල්ලා ඔබේ නිවස දිහා බලනවා වගේ බලන්න. ඒ තුලින් නිදහසක් ලැබෙනවා. අතහැරීමෙන් ලැබෙන නිදහස ලැබෙනවා. නඩු නැහැ. ප්‍රශ්න නැහැ. ගැටුම් නැහැ. වාද වේද නැහැ. සිතේ සතුට දිගට පවත්වාගෙන යන්නට නම් මේ දේ අපි කළ යුතුමයි. ඔබ සැමට උතුම් තෙරුවන්ගේ ගුණ බලයෙන් සියලු දියුණුව උදා වේවා. විඩාබර ඔබේ සිතට සනසුම උදා කරගන්න බුදුබණ පදයක් අසා සිත නිවා ගන්න දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කරන්න අපව subscribe කරන්න. ඔබට තෙරුවන් සරණයි.